කියලා තියෙනවා, හාමුදුරනේ මම ඉගෙන ගන්න කාලේ ඔය පේරාදෙණිය නගරේ මං කොහේ හරි යන්න බස් හෝල්ට් එකේ ඉන්නකොට ඔය ටවුන් වල ඉන්නවනේ ඔය සද්ද දාගෙන ඉන්න කොල්ලෝ, එක කොල්ලේ පින්නතුනේ විනාඩි දෙකක් විතර අමු කුණු හarpෙන් බයිනවා. මම බලාගෙන ඉන්නකොට කොල්ලා හක්ක අල්ලගත්තා. කොල්ලා හක්කට අත තියාගත්තා. පින්නතුනේ ඉක්මනට අර මාමලා දෙන්න පැනලා කොල්ලා අල්ලගත්තා. මොකද්ද වුනේ? කොල්ලට අංශභාගය ආවා. කොල්ලට තේරුණා කට ඇද වෙනවා කියලා. අර මාමලා දෙන්නට තේරුණා තිබ්බ පරිණතකමෙන් කොල්ලට අංශභාග එන්නේ වැටුණොත් අමාරුයි කියලා.